අපි සාමාන්‍ය වෙබ්සයිට් එකක් හදද්දී අපි හිතමු සයිට් එක ගොඩක් ලොකුයි කියලා. සයිට් එක ස්ක්‍රෝල් කරන්න වෙනවා කියලා හිතමුකෝ සෑහෙන දුරකට. එතකොට අපි කරන්නේ සමහර වෙලාවට ස්පෙસિෆික් සෙක්ෂන් අපි ගොඩක් වෙලාවට හයිඩ් කරනවා. ඒ කියන්නේ ඒ අදාළ සෙක්ෂන් එක ක්ලික් කරොත් විතරක් ඒ ස්පෙસિෆික් සෙක්ෂන් එක විසිබල් කරන්න කියලා, ඒ කියන්නේ පෙන්වන්න කියලා අපි CSS වලින් ලියනවා. එතකොට මේ දේවල් කොහොමද කරන්නේ? මේ දේවල් කරන හරි ක්‍රම ඒ හැමදේම අද අපි මේ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යමු ඉන්ට්‍රෝ එකට. ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ Frontend යාළුවෝ හැමෝම. ඔබ මේ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකත් සමගයි. ඔබ මේ channel එකට අලුත් නම් දන්නවා මොකද්ද කරන්න ඕනේ කියලා. subscribe කරලා bell notification එකත් ඔබලා MCodes family එකත් එක්ක එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ CSS වලින් display කියන property CSS rule එක ගැන කතා කරන්න. මොකද්ද මේ display කියන්නේ? display වල තියෙන සෑහෙන use කරන ಜಾති හතරක් ගැන. ඒ හතර තමයි අද අපි කතා කරන්න යන්නේ. හොඳයි. ඔගොල්ලෝ දන්නවා CS අපි HTML වල elements අපි ගොඩක් වෙලාවට ಜಾති දෙකකට බෙදනවයි කියලා මම කලින් වීඩියෝ එක කියනවා. ඒ තමයි inline elements සහ block level elements විදිහට. දැන් මගේ මේ මෙතන පේනවා ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකේ output එකක්. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා paragraph එකක් නේ. paragraph එකේ ඇත්තටම links දෙකක් තියෙනවා. හැබැයි මට මේ links දෙකක් විදිහට පේන්නේ නැහැ. එතකොට මම මේක CSS වලින් මේ අදාළ links දෙක පොඩ්ඩක් අර link එකක් විදිහට පෙන්වන්න මම CSS වලින් දෙයක් ලියන්නයි යන්නේ. දැන් පොඩ්ඩක් ඔයගොල්ලෝ හිතන්න මේ content එන්නේ back end එකෙන් කියලා. back end එකෙන් එද්දී text ගොඩක් එක්ක link එකකුත් එනවා කියලා හිතන්න. එතකොට මට HTML එකට ගියොත් මම මේ view එකේ ඔයගලන්ට බලන්න පුළුවන් මෙන්න මේ 1 කියන එක. මම මෙතනින් inspect element කරන්නම්කෝ. inspect element ගියාම මේ 1 කියන එක තමයි මෙතනින් පේන්නේ. මේ paragraph එක ඇතුලේ මෙතන තියෙනවා එක hyperlink එකක්, මේ තියෙනවා ඊළඟ hyperlink එක. හරිද? class එකක් ලියලා තියෙනවා links කියලා. ඒක තමයි මේ තියෙන්නේ. මේ මෙතනක් තියෙනවා links කියලා, Google කියලා තියෙනවා. තව link එකක් තියෙනවා අන්තිමට CSS tricks කියලා. ඒකත් class එකක් links කියලා දාලා තියෙනවා. link එකක් anchor tag එකේ දාලා තියෙනවා. හොඳයි. දැන් අපි බලමු මේක අපි display property එකෙන් කොහොමද මේකට වැඩක් ගන්න කියලා. දැන් මේකට අපි normal අපි CSS ලියනවා අපි link එකක් විදිහට පෙන්නන්න. එහෙනම් අපි මේක style එකක් ලියා ගමු. මේකේ links කියලා class එකක් තියෙනවා. මම මේ links එකට ලියනවා cursor එක pointer කියලා. ඒතකොට තමයි අර අත වගේ එන්නේ. දැන් මම මේක refresh කරාම මේ අත වගේ එන්නේ. ඒකට links එකට cursor pointer කියලා දැම්මොත්. හරි. ඊළඟට මට දැන් මොකප් එකේ ආපු එකක් තමයි මේ buttons වගේ පේන්න ඕනයි. කියන්නේ background color එකක් දාලා පොඩ්ඩක් padding ටිකක් add කරලා margin ටිකක් add කරලා පොඩ්ඩක් ලස්සන කරලා තමයි මේ links දෙක තියෙන්නේ. ඒ කියන්නේ පොඩ්ඩක් අර පොඩි visually පොඩ්ඩක් අර user ට පොඩ්ඩක් අර වෙනසක් පේන්නේ. ඒ කියන්නේ ඔක්කොම එක වගේ පේුණාම user ට පොඩි වෙනසක් දැනෙන්නේ නැහැ නේ මේක link එකක් තියනවාද කියලා. ඒ නිසා මම මේක දැන් inspect element එකේ හදන්න. දැන් අපි හිතමු background color එකක් මට දෙන්න ඕනේ කියලා. ඔන්න දැන් background color එකක් මම red කියලා දෙන්න. මේ red එක ගන්න කැතයි. මම දැන් හොඳ color එකක් තෝරන්න. මම දැන් මේ මෙතන තියෙන button එක ඔබනවා. මෙතන මේ තියෙන රතු පාට මේක උඩ. click කරාම මට මෙතන දෙනවා eyedropper tool එක. මම මේ tool එක අද ඔයගලන්ට පාවිච්චි කරන්න හැටි කියලා දෙන්න. මේක click කරාම මෙන්න මේක උඩට ගියාම පේනවා color එක change වෙනවා. මට මේ ඕන කලර් එකක් පෙන්වන්න පුළුවන්. දැන් මම හිතන්න මම මේ කලර් එක සිලෙක්ට් කරනවා කියලා. මේ කලර් සිලෙක්ට් කරපු ගාම ඒ කලර් එක මෙතනට එනවා. දැන් මම මේට සමාන කලර් එකක් මෙතනින් ගන්නවා. හිතමු මම මේක වගේ ගත්තයි කියලා. හරි. මේ කලර් එකට මම කැමතියි. හරි. දැන් මට ඕන කරනවා මේකේ padding ටිකක් දෙන්න. හරිද? හිතමු padding එකක් දෙනවා. top එකෙනුයි bottom එක නම් ප්‍රශ්නයක් නැහැ. දෙපැත්තට මට 9px වගේ දෙන්න ඕනේ. හරිද? ටිකක් 9 නෙමෙයි 17 වගේ දෙනවයි කියලා හිතමුකෝ. හරි. මේ විදිහට දෙනවා.
right. දැන් අනිත් එක තමයි අපි හිතමු දැන් මේ ලයින් එකයි පොඩ්ඩක් මේකේ ගෑවෙනවා වගේනේ. මට ටිකක් මාජින් එකකුත් දෙන්න ඕනේ කියලා හිතමුකෝ. මම දැන් මාජින් එකක් දෙනවා. මාජින් එක මොකද්ද? උඩයි යටයි තමයි දෙන්න ඕන. දෙපැත්තෙන් මට දෙන්න ඕනේ. ඒ කියන්නේ දෙපැත්ත කියන්නේ left එක right එක ඕනේ. top and bottom එකෙන් තමයි දෙන්න ඕනේ. මම දෙනවා 10px කියලා ඊට පස්සේ 0 කියලා දෙනවා. හරිද? දැන් බලන්න මේ 10px එක දැන් මම මේක ඉන්ක්‍රීස් කරගෙන යනවා. මේ වැලියු එක ගන්නෙ නැහැ. ඇයි මේක ගන්නෙ නැහැ? හේතුව තමයි ඔයගොල්ලෝ හොඳටම දන්නවා anchor tag එක කියන්නේ inline element එකක්. ඒ කියන්නේ by default CSS rules වලින් කතා කරනවා නම් display inline එකක්. මම මේක inline වෙන්නත් ඕනේ. මොකද ඊළඟ line එකට කැඩෙන්න බෑ. හැබැයි block level එක තියෙන ගතිගුණ එන්න ඕනේ. ඒකට තමයි inline block කියන්නේ. දැන් මම margin එක නිකන් 5 කියලා දාලා මම මේකට දානවා display inline block කියලා. දැන් බලන්න මම මේ margin 5 කියන ඉලක්කම වැඩි කරගෙන යද්දී අඩු කරගෙන යද්දී value එක add වෙලා තියෙනවා. දැන් පොඩ්ඩක් readability පැත්තෙන් හොඳයි නේ. ටිකක් text එක වෙනස් වෙලා මේක link එකක් විදියට පේනවා. හරිද? මම hover state එකකුත් දෙන්නම්කෝ ඊළඟට. දැන් මම මේ ටික copy කරලා මගේ CSS එකේ links කියන එකට දානවා. හොඳයි. දැන් inline block කියන concept එක මම ආයි කියලා දෙන්නම්. display inline වෙච්ච, ඒ කියන්නේ inline වෙලා තියෙන by default වෙලා තියෙන tag එකක්. anchor tag එකක් වෙන්න පුළුවන්, span tag එකක් වෙන්න පුළුවන්. මේ හැම එක්කෙනාටම margin එකක් දෙන්න උන අවස්ථාවක. ඒ කියන්නේ top bottom margin දෙන්න ඕන. මේක left right වලට වැඩ. දැන් බලන්න මම මේ inline block එක ගලවනවා. එතකොට මේක 4 ගත්තේ නැහැ. දැන් මම මෙන්න මේ ඉලක්කමට 10යි px දුන්නොත් left right ගන්නවා. ඒ කියන්නේ කෙලින් අතට තියෙන ඔක්කොම ගන්නවා. අපිට top and bottom දින්න තමයි අපිට මේක block level element එකක් විතර කරන්න ඕනේ. දැන් මේක block level element එකක්ම කියලා දැම්මොත් උගෙන display block කියලා. block උණු ගාම මෙන්න මේ විදියට ඊළඟ line එකට කැඩෙනවා. මට මේක නෙමෙයි ඕන වෙලා තිබුණේ inline block. එතකොට ඒක ලස්සනට text එක, ඒ කියන්නේ මේකේ presentation එකත් ලස්සනයි. ඇහැට වෙනසක් පේනවා. මොකද මේක මේ අර text එක ආපු links කියලා පේනවා. user ට click කරන්න පුළුවන් කියන එක පොඩි idea එකක් එන විදියට. ඔව්. දැන් මේ විදියට දැම්මා. මම මේක hover state එකකුත් දෙන්නම්. මේ links කියන class එකටම අපිට pseudo element එකක් දෙන්න පුළුවන්. dot එක මේ colon එකක් දාලා hover කියලා දාලා මම දෙන්නම් background color එකක් ඒකට white කියලා. එතකොට මම මේක refresh කරොත් මෙන්න hover state එකක් add වුණා. හරිද? හරි. දැන් මේ අපි කතා කරේ display inline block ගැන. හරි. දැන් ඕගොල්ලෝ මේ මෙතන මේ HTML එක බලපුවාම මේ 1 එකට පස්සේ තවත් එක්කෙනෙක් ඉන්නවා. මේ 2 කියන එක්කෙනා මම අපේ intro එකේ මම කියලා දුන්න විදිහට දැන් මේ site එක ටිකක් ලොකුයි කියලා හිතමුකෝ. මේ ලොකු වෙච්ච වෙලාවක මට certain section මට හංගන්න ඕන නම් userගේ දැන් අපි හිතමු userට හැම එකම එකපාර site එක load වෙච්ච ගාම පෙන්වන්න ඕනේ නැහැ. user කෙනෙක් click කරොත් විතරක් ඒ අදාළ section එක පේන්න ඕනේ. ඒ වෙලාව වෙනකන් ඒ section එක hide වෙලා තියෙන්න කියන එකට තමයි අපි display none කියලා ලියන්නේ. මෙතන තියෙන display none. මම මේක ගැලෙව්වොත් මේ tick එකක් තියෙනව නේද? මේක මම untick කරොත් ඕගොල්ලන්ට පේනවා මම ඒකට දාපු div එක. මම ඒක අයින් කරා කියන්නේ display none දාලා තමයි මේක හැංගුවේ. හරිද? දැන් මම පොඩි javascript එකක් ලියලා තියෙනවා. ඒක visible කරන්න මෙන්න මේක ක්ලික් කරාම හරිද? මම මුලින් මේක පෙන්වන්නම් run කරලා. ඔන්න මම මේක run කරනවා. මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරපු ගාම මේක පෙන්නුවා. දැන් මම මොනවත් CSS ලිව්වෙත් නැහැ, මුකුත් ලිව්වේ නැහැ. JavaScript එකක් ලියලා තියෙනවා. මේක ක්ලික් කරාම මේක visible වෙන්න කියලා. දැන් ඕගොල්ලෝ බැලුවොත් හරි. මම මේක refresh කරන්න. මේ 2 එකේ මුකුත්ම නෑ නේද ඉස්සරහා. දැන් මම මේක ක්ලික් කරපු ගාම හොඳට බලන්න මෙන්න මෙතන වෙන වෙනස. මම දැන් මේක ක්ලික් කරනවා. ක්ලික් කරපු ගාම
ඇඩිෂනල් ඇඩ් වුණා ඉන්ලයින් ස්ටයිල් එක. මම ඉන්ට්‍රොඩක්ෂන් ටු CSS එකේ මම කියලා දුන්නා ඉන්ලයින් ස්ටයිල්ස් ගැන කතාවක්. ඒ කියන්නේ ස්ටයිල් කියලා ලියලා ඩබල් කෝට්ස් ඇතුලේ අපි CSS rules ලියනවා. මේක මම මේ normally අපි HTML වලදී HTML වලින් අපි site එක structure එක හදද්දී මේ විදිහට style ලියන්න නැති වුණාට JavaScript එකේ මොනවා හරි වෙනසක් කරනවා නම් මේ structure එකේ ඒගොල්ලෝ ගහන්නේ style element එක inline style එකක් විදිහට. දැන් මෙතන මේ display block කියලා ලියුණා. display block කිව්වහම තමයි මේක පෙන්වුවේ. නන් වෙච්ච එකක්. දැන් මේ බලන්න ඩිස්ප්ලේ නන් වෙච්ච මගේ මේ සම්පූර්ණ div එක පෙන්නන්න කියලා මම කිව්වේ ඩිස්ප්ලේ බ්ලොක් කරන්න කියලා. ඩිස්ප්ලේ බ්ලොක් කියන්නේ ඒක බ්ලොක් ලෙවල් එලිමන්ට් එකක්. මොකද ඉන්ලයින් බ්ලොක් කියලා කියන්න බෑ මේකට. මොකද මේක ඉන්ලයින් බ්ලොක් එකක් විදිහට මේක div එකක්. මට මේක සම්පූර්ණ section එක full width අරන් පෙන්නන්න ඕනේ. ඒ නිසා මම මේකට ඩිස්ප්ලේ බ්ලොක් කියලා ලිව්වා. මම JavaScript එකට මොකද්ද ලිව්වේ කියලා මම මෙතන පෙන්නන්නම්. මම මෙතන 2 කියලා තමයි මේ ලියලා තියෙන ඊළඟ div එක. මේක මම ගත්තා variable එකකට. ඊළඟට button එක. මේ button එකත් ගත්තා variable එකකට. ඊළඟට මේ button එකේ මම event listener එකක් add කරනවා click එකට. ඒ function එකක් ඇතුලේ තමයි මම ලියලා තියෙන්නේ. මේ 2 කියලා මම මෙතන variable එකට ගත්තයි කිව්වනේ. මේ 2 එකේ dot style ඒ style කියන්නේ දැන් මෙතන මේ එනවනේ style කියන එක. එයාගේ කවුද? display කියන එක එයාගේ value එක තමයි block. ඒක තමයි මෙතනට ආවේ. හරිද? හරි. දැන් මම මෙයාට inline block කියලා දැම්මොත් inline block කියලා දාලා refresh කරොත් ඒක inline block කියලා පෙන්නනවා. හැබැයි inline block කියන එකේ තේරුම ඒක block level element එකක්. නමුත් මේකට මේ අදාළ මේ මම මේ පෙන්නපු example එකට අදාළ නැහැ. මොකද මේක සම්පූර්ණ width එක ගන්න නිසා. ඒ එන requirement එක අනුව අපිට inline block ද block එකක් වෙන්න ඕනද කියලා ඒක අපිට කියන්න පුළුවන්. ඒ එන requirement එක අනුව අපිට adjust කරගන්න පුළුවන්. අද වීඩියෝ එකකින් අපි කතා කරේ display none ගැනයි. display inline කියන එක. display inline කියන්නේ normally අපිට තියෙන span tag එකක් anchor tag එකක් කොහොමද display වෙන්නේ inline කියලා. මොකද display none නෙමෙයි. ඒකේ default value එක display එක inline. එතකොට display block අපිට උගක් හරි හංගපු div එකක් තියෙනවනේ ඒක පෙන්වන්න. ඊළඟට display inline block දාපුවාම මේකේ margin top bottom active කරගන්න. ඒකට අපිට display inline block ඕන වෙනවා. display block වලටත් දැම්මහම margin top bottom active කරගන්න පුළුවන්. එතකොට inline block උයි block උයි පාවිච්චි කරන්නේ margin top bottom active කරගන්න. හොඳයි. මේ මම මේ කරපු examples ඕගොල්ලෝ try out කරන්න. මොකද මේක අමාරු එකක් නෙමෙයි. පොඩ්ඩක් අර values එක පොඩ්ඩක් අමුතු වගේ දැනෙනවා ඇති. ඒක normal, ඒක සාමාන්‍ය දෙයක්. මේ වගේ මගේ වීඩියෝ එක බලම පොඩ්ඩක් බලන්න මේ කොහොමද inline element එක inline block කියන එක කොහොමද වෙනස් වෙන්නේ. ඒ වගේ දේවල් පොඩ්ඩක් try out කරන්න. එතකොට මේ සම්පූර්ණ CSS rule එක display property එක ඕගලන්ට තේරෙයි. හරි. display වල තව හොඳ properties දෙකක් තියෙනවා. ඒ තමයි display flex අනිත් එක display grid. හොඳයි. display flex උයි display grid කියන්නේ සෑහෙන්න දේවල් ටිකක් කරගන්න පුළුවන් ලොකු මාතෘකාවක්. ඒකට සෑහෙන්න CSS rule add වෙනවා display flex එක. ඒ වගේම display grid එක. ඒකට මම වෙනම වීඩියෝ series එකක් විදිහට මම ගේන්න ඉන්නවා. එක වීඩියෝ එකකින් නෙමෙයි. ඒ මොකද හැම element එකෙම කරන්න පුළුවන් එක ඒවා තියෙනවා. අපිට responsive website වලට සෑහෙන්න වටින display properties දෙයක් තමයි flex උයි grid උයි කියන්නේ. ඒතර ඒකත් මම අනිවාර්යෙන් ඉස්සරහා වීඩියෝ එකට ගේනවා. එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි. එහෙනම් channel එක subscribe කරලා bell notification එකත් ඔබන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඒ වගේම share කරගන්න කට්ටියත් එක්කම මේ channel එක ඉගෙන ගන්න ආසයි ඉන්නවා. front end industry එකට එන්න ඕන කට්ටිය. මොකද front end කියන්නේ සෑහෙන වටින area එකක්. මොකද මේ front end කියන එක හොඳට master කරොත් අපිට highly interactive sites හදන්න පුළුවන්. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනතුරු හැමතෙම ජය වේවා. cheers අපි ගියා.